ලංකා යෝසි සමාගමද සිය ඉන්ධන මිල ගණන් සංශෝධනය කර තිබෙනවා. ඒ අනුව ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ ඉන්ධන මිල ගණන්වල සමාන වන අයුරින් මිල සංශෝධනය කළ බවයි IOC සමාගම සඳහන් කළේ. ඒ අනුව අඩු කළ මිල පෙට්‍රල් 92 රුපියල් 3කින්, පෙට්‍රල් 95 රුපියල් 20කින්, ඔටෝ ඩීසල් රුපියල් 30කින්, සුපර් ඩීසල් රුපියල් 9කින්, භූමි තෙල් රුපියල් 30කින් අඩු කෙරේ. ඩීසල් මිල අඩුවද බස් ගාස්තුවල වෙනසක් සිදු කිරීමට නොහැකි බව ලංකා පෞද්ගලික බස් හිමියන්ගේ සංගමේ සභාපති ගැමුණු විජේරත්න සඳහන් කරනවා.